නමෝ තස්ස භගවතු අරහතු සම්මා. තෙරුවන් සරණයි. මාතර නාවිමන ගිරිකන්දරාරාම පුරාණ විහාරස්ථ පින්බිමෙන් අද ඇසෙන්නේ ඉතා පින්වන්ත පණිවිඩයක්. ලොව විශාලතම බෞද්ධ ස්මාරකය ලෙස සැලකෙන ඉන්දුනීසියාවේ බෝරෝබුදූර් විහාරය. බුදු දහමේ ගැඹුරු දර්ශනය ලොවට කියා දුන් ඒ අභිමානවත් සෙවණැල්ල. අපේ විහාරස්ථානයේ බෝරෝබුදූර් විහාර සංකීර්ණය ලෙස ඉදිවෙමින් පවතිනවා. සම්බුදු තෙමගොල සමරන මේ උතුම් වෙසක් මාසයේ මෙම බෝරෝබුදූර් විහාර සංකීර්ණයේ පළමු අදියරේ ප්‍රතිමා වහන්සේලා නිරාවරණය කිරීමේ මහා මංගල්‍ය ඉතා අභිමානවත් ලෙස සිදු කිරීමට සියල්ල සූදානම්. මෙම මැයි මස 26 වැනි දින පස්වරු 5:30ට ගෞරවනීය මහා සංඝරත්නයේ ආශිර්වාද මැද මෙම මහා පුණ්‍ය කර්මය සිදු කිරීමට නියමිතයි. මෙම මාහැඟි අවස්ථාවට සහභාගී වී බෝරෝබුදූර් විහාරයේ මහිමය සියැසින් දැක බලාගෙන පින් පුරා ගන්නා ලෙසටත් ඒ විස්මිත නිර්මාණශීලීත්වය අගය කිරීමටත් ඔබ සැමට අපි මෙත් සිතින් ආරාධනා කරමු. සනරාමර මුළු ලෝක සිවංකර බුද්ධ දිවාකර.